දරුවන්ට සිම්පල් ඉංජිනියරින් උගන්වන බ්ලේස් කාටුන් එක. ඉතින් මේ කාටුන් එක සුදුසු වෙන්නේ ප්‍රී ස්කූල් ග්‍රේඩ් 1 2 වගේ වයසේ බබාලාට. ඉතින් ඉංජිනියරින් කියන එක සරලව බබාලාට උගන්වනවා. ගණිත හැකියාව මේකෙන් වැඩි වෙනවා. ඇත්තටම ගොඩක් හොඳයි බබාලාට බය නැතුව බලන්න දෙන්න. හැබැයි ඔයාලා දන්නවා ස්ක්‍රීන් ටයිම් එක ඇතුළත තමයි බබාලාට බලන දෙන කාල පරාසය තීරණය වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ බ්ලේස් වල තියෙන පොතක්. ඉතින් බ්ලේස් වලට ආස බබාලා රීඩින් වලටත් ඒ එක්කම හුරු කරවන්න. මං හැමතිස්සෙම කියන්නේ කාටුන් එකක් හරහා පොත් ලෝකෙට ගෙනියන්න. පොත් ලෝකෙ හරහා කාටුන් එකට ගෙනියන්න. මේක ගොඩාක් ප්‍රායෝගිකයි. ඉතින් මේ තියෙන්නෙත් ඒ වගේ පොතක්. ඉතින් මේ පොත ඔයාලට වොන්ඩර් බුක් ස්ටෝර් එකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ කාටුන් එක බලන්න දෙන ගමන් බ්ලේස් කියන බ්ලේස් එකට අදාළව පොතකුත් ඔයාට ගන්න පුළුවන්.